අපි දැන් බිත්තර කිරි හොදිය හදන්නයි සූදානම් වෙන්නේ. මුලින්ම අපි හට්ටියට අබයි කහයි දැම්මා. ඊළඟට මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු 3-5, රසපදමට ලුණු, රම්ප දැම්මා අට්ටියට, සුදු ලුණු ටිකකුත් දැම්මා, රතු ලුණු දැම්මා, අවු මිරිස් දැම්මා, කරපුංච කොළ දැම්මා, තක්කාලි ගෙඩි දෙක තක්කාලි දැම්මා. අපි දැන් මේකට මේ බීජන් දිය කියලා දාගත්තා හට්ටියට. මේ තියන හොඳේ. බිත්තර හොදි එක විදියට හදනවා. බිත්තරේ පිටින් හදනවා, බිත්තරේ තම්බල කෑලි කපාලා හදනවා. අපි හදන්නේ මේ විදියට. අපේ ලොකු මුණුපුරා හරිය ආසයි මෙහෙම බිත්තර හොද්ද හදාලා කන්න. බිත්තර සේරම එකපාරට දාන්න එපා. කඩාලා එකින් එක ටික දාන්න. අපි දැන් මේ කිරි හොද්ද හදලා ලිපේ තියාලා හොද්ද නටනකොට විනාඩි 8ක් විතර ගියා. ඊට පස්සේ මේ බිත්තර යුස දැම්මා. අපි දැන් මේ ව්‍යංජනයේට බිත්තර 8ක බිත්තර දානවා. ඒ මොකෝ අපේ ගෙදර මුණුපුරාලා සේරම ගෙදර. රැකියාව යන්න විදියක් නැති නිසා ගෙදර සේරම. බිත්තර ටික කුඩු වෙනව නැත්තම් ටික වෙලාවක් තිබීලා තමයි බිත්තර එක හැද් ගන්න අපි. කනට කෑලි ලොකුවට හයි වෙන්න තමයි ටික වෙලාවක් තියෙන්න ආගෙන මේ තියෙනවානේ. බිත්තර ටික මෙන්න මෙහෙම හයි වුණාට පස්සේ ඕනේ මිටි කිරි ටික දාන්න. විනාඩි 2ක් විතර වගේ යන්න ඕනේ. අපි දැන් මිටි කිරි ටික මේ කිරි හොද්දට දාගන්න. බිත්තර කිරි හොද්ද නටාලා ගානට එනකොට හරි. මේ හොද්දේ පොල් ගෙයි දාපුවා හොඳට නටන්න ඕන. දැන් ළමයින් හෙඩ වෙනවා අමු කිරි හොද්දි කාලා. මේ දැන් නටන්නේ දෙංග පරිරම්බුඩ කිරි ටික කිරිලා කියලා හොද්ද නටනවා. අර රකින්න ටිකේ මාව දැකලා ටේක් එනවා විනාඩි 5ක් විතර ගියන් පස්සේ අපි බා ගන්නවා මේ බිත්තර හොද්ද. අපිට බයින්න එපා මේ බිත්තර හොද්ද හැදුවා කියලා. ඕන බිත්තර හොද්ද